අපි සෑම දෙනාම කොහොමත් කැමති සියත ටීවී එකේ අපේ මැච් එක බලන්න. ඉතින් කොල්ලෝ නම් කොහොමත් අපේ මැච් එක බලන්න වැඩි ප්‍රේමනාපයක් තියෙනවා. ඉතින් මේ ගොඩක් ටීවී වලට මෙන්න මේ සියත අහුවෙන්නේ නැහැ. ඉතින් මේ වෙලාවට අපි ෆෝන් එකෙන් සියත ලයිව් කියලා සර්ච් කරලා බලනවා. ඒත් අර කට්ටියගේ කය විතරයි අපිට බලන්න එන්නේ. ඉතින් මම අද ඔයාලට හොඳම සුදුම කරන් ආවා සියත ටීවී ලයිව් බලන්න ලේසියම්. ඉතින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. අපි යමු අපේ වීඩියෝ එකට. ඔයාට මුලින්ම කරන්න තියෙනවා ප්ලේ ස්ටෝර් එකට යන්න. මෙන්න මේ විදිහට ඔයාගේ ප්ලේ ස්ටෝර් එක ඕපන් වුණාට පස්සේ ඔයා මේක සර්ච් කරන්න ඕනේ සියත ටීවී කියලා. මෙන්න මේ විදිහට සියත ටීවී කියලා සර්ච් කරන්න. ඊස්සෙ මෙන්න විදිහට සියත ටීවී එක ඔයාට තියෙන්නේ ඩවුන්ලෝඩ් කරගන්න. MB 8ක් වගේ තමයි වෙන්නේ මේක. ඉතින් ඔයා මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉවරයි. ඉතින් මම දැන් මෙතන ඕපන් කියන කුඩ එකපාර ක්ලික් කරනවා. ඕපන් කියලා දෙයිලා මේ විදිහට ඕපන් වෙනවා. ඊස්සර මෙතන සජීව නරඹන්න කියලා පේනවා. මෙන්න මෙතන තියෙනවා. මෙතන සජීව නරඹන්න කියලා පේනවා. ඇති අන්‍ය කුඩ අර ක්ලික් කරා. මේ විදිහට සජීව නරඹන්න එනවා. ඔය මැච් එක යන වෙලාවට දැන් යන වෙන මේ සිංහල ගිනිදල් කියන කතාව. අද සියත ටීවී. අද ඔයාලට මැච් එක යන එක. අපි අදට වීඩියෝ එක සමු ගන්නවා. හැමදාම අපේ වීඩියෝ එකත් එක්ක හැම සිටින අපේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම.